මට ඉවසිල්ලක් නෑ ඊළඟ මාසෙ වෙනකන්. ඉතින් මටත් ඉවසිල්ලක් නෑ. ඉතින් අපි වෙඩින් එකේ ප්ලෑන් කරගත්තු විදිහට හැමදේම කරගත්තා නේ. ඔව්. ඒත් මේ දත් සුද්ධ කරගන්න එකට තමයි තාම තැනක් හම්බුනේ නැත්තේ. එහෙම වුණත් කොච්චර හොඳට වෙඩින් එක ගත්තත් වැඩක් නෑ. අපි දෙන්නගේ නාව අවුල්. ඉතින් ඒකට විසඳුමක් තියෙනවනේ ළමයෝ. ඒ මොකද්ද? ඔයා අහලා නැද්ද ඩොක්ටර් ජේ ඩෙන්ටල් ක්ලිනික් එක ගැන? අපි අපේ වෙඩින් එකේ හැමදේම ප්ලෑන් කරගත්තානේ. එයාලා අපේ හිනාව ගැන බලාගන්න. ඉතින් මේ වැලන්ටයින් එකට පෙබරවාරි 10 ඉඳලා පෙබරවාරි 18 වෙනකන් ආදරය කරන ඔයාලා දෙන්නට doctor J premium dental care වෙතින් teeth whitening, scaling and polishing සේවාවන් සඳහා 25%ක වට්ටමක්. ඉතින් ඔයාගේ හිනාව අපි බලා ගන්නවා.